පිටුපස හැඩය වැඩි කරගන්න කැමති ඔයාට අද වීඩියෝ එක ගොඩක් වැදගත් වේවි. මේ අද කියලා දෙන්න යන ක්‍රම ටික ඔයත් නිවැරදිව උත්සාහ කළොත් ඔයාටත් පුළුවන් පිටුපස හැඩය මේ වගේ ආකර්ෂණීය පෙනුමකට හරව ගන්න. ඉතින් තවත් බලන් ඉන්නේ ඇයි? අදම මේ ක්‍රම ටික ඔයත් උත්සාහ කරලා බලන්න. ලැබෙන ප්‍රතිඵලය ඔයාව පුදුමයටපත් කරනවාට නම් කිසිම සැකයක් නැහැ. ඩොන් කිකික් ඔබත් මේ ආකාරයෙන් කකුල නවා උඩට ඔසවමින් එක කකුලකට මිනිත්තු 1 බැගින් කකුල් දෙකටම මිනිත්තු 2ක් ව්‍යායාම කරන්න. සයිඩ් ලයින් ඇබ්ඩක්ෂන් මේ ආකාරයෙන් බිම දිගා වී එක් කකුලක් නවා අනිත් කකුල උඩට ඔසවන්න. මේ එක කකුලකට මිනිත්තු 1 බැගින් ව්‍යායාම කරන්න. ස්කොට්ස් මේ ව්‍යායාමයත් මේ ආකාරයෙන් මිනිත්තුවක් කරන්න. කර්සි ලාන්ජ් ඔබත් මේ විදියට මිනිත්තු 2ක් ව්‍යායාම කරන්න. රිවර්ස් ලාන්ජ් මේ ව්‍යායාමයත් මේ ආකාරයෙන්ම මිනිත්තු 2ක් කරන්න. ඔයත් මේ ව්‍යායාම පහ කරලා මේ වගේ ඔයාගේ පිටුපස හැඩේ වැඩි කරගන්න උත්සාහ කරන්න. මේ ගැන යාළුවෝ හැමෝටම දැනගන්න ෂෙයා කරන්න. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා මේ වගේ වීඩියෝ ඔයාට හැමදාම බලන්න සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් ඉක්මනට හමු වෙමු. ඔබට සුබ දවසක්.